Hello guys, අපිට හම්බෙලා තියෙනවා QKZ brand එකකින් එන AK6-PRO කියන superior earphone එක. ඕගොල්ලන්ට පුළුවන් පල්ලා description line එකේ දාලා තියෙන Facebook link එකට ගිහිල්ලා ගෙදරටම free ගන්න. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. අපිට මේ earphone එකේ earpiece දෙක වෙන වෙනමයි කේබල් එක වෙනමයි තමයි හම්බෙලා තියෙන්නේ. අපිට තියෙනවා වැඩිපුර ear tips ටිකකුයි තව කේබල් එක තියෙනවා අමතරව. ඒ ටික තමයි අපිට මේ earphone එකේදී දීලා තියෙන්නේ. ඉතින් සුපිරිම earphone එකක් 3.5mm plug එකක් තියෙන්නේ. සුපිරි bass එක්ක සුපිරියට අහන්න පුළුවන් earphone එකක්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙ හමුවෙමු.